अलूत सॉफ्टवेयर स्वीट सेल्फ ऑप्शन एप्लीकेशन पीली मोबाइल एप्लीकेशन अतर मेक फोटो वीडियो एडिट फोटो एडिटिंग फोटो वल्ट विविध आकार देवाल करगनीमे सॉफ्टवेयर मग आप लबा दी रहती है इस मापी मैंने मैं कट की ऑप्शन बंद बालम कट की ऑप्शन ने गर पास आप मुलिम तोरण मोखर इमेज कमी इमेज तोर गर पास या ऑटोमेटिकल डिटेक्ट कर गो मेक इमेज कैपी मट वर्ष को आप रतपाट तीन मैं कट की दाल मेक पिंतुड़ एंगल हेडमेट कर ब्रश तीनी ब्रशिंग आप अप्लाई कर पुलुहान मेतन में इरेज किया ब्रश तीन एक क्लिक लगाते एक मैकी मट तम आवश्यक मैं कट की एक आप वहाला तीयागे इट पास ये अभी वहां टीके तम इलाग इमेज सेट पड़ी इट पास नेक्स्ट की ओगलांट पीने पास मेन मे आकार इमेज कैपिल आवा मेकट मेरे ट्रांसपेरेंसी बैकग्राउंड तीन मेक फोटोशॉप सिस्टम मेरे बैकग्राउंड डिजाइन के लिए वाट एलबम से मोखर गैलरी तीन तीन मेम सिलेक्ट कर दागल नेता मेन मे आगे बैकग्राउंड सिलेक्ट तोरगा बैकग्राउंड मेन मैं प्लस लाकुना एक प्लस लाकुना क्लिक करो दी मैंने मैं इतने प्लस लाकुना क्लिक करो दें आप तब ऐड कर गया मे है क्या इट पास मे अट अट पास एलबम उल्टे अट तीन मिथनी मे एक तोड़ पास मिथन तीन विविध आकार ऑप्शन मल ऑप्शन इट पास मल पीती तीन ऑप्शन विविध आकार क्रिसमस डे वाले ऑप्शन तीन एक आकार तोरा कंपल इट पास मेक अब इमेज उन्होंने रोटेट अरगन तीयगंपल रोटेट करके मेह तीन इट पास टेक्स्ट अनी टेक्स्ट स्विच की मेक मत इक बार क्लिक करना टेक्स्ट इट पास टेक्स्ट इट पास ओम नेम का सरहन कर ला ई तले उड़ क्लिक करा नोने एंटर का क्लिक कर है ना एक ई तले उड़ क्लिक कर बस एक अगर तो इधर बस आप आओ मितनी के ला टेक्स्ट के कॉपी आग गाना तू लुहां मेरे टेक्स्ट के कलर एक विनाश कर गान बुलाऊं उड़ीन वैसे मितनी अपने मिनी आगे ऑप्शंस दिनो नहायक का वैसे ना नहायक ऑप्शन सीलम टिकर पास मेन मे उम दुन पास इलाकेले तीन ऑप्शन के दुन पास इलाकेरे ऑप्शन क्लिक पास मेन मे आगे आलबम मगर सेव इट पास आप दुन पास इलाकेम तीन निवास होम मेक लाकुना क्लिक कर पास आप मुलटे बस आप एडिट की ऑप्शन बल एडिट की आप हदपिक अरगम एक वाट मिथन तीन मे पलवे अट तीन मून सलो इतनी वाट मिथन ब्रश देवन तीन फोटो वेकने स्मूथ इलाके एक गर पास वाट मे इमेज ब्लर कर मेम अदीम करवा अब शाक एम मैं मे इलाके गर पास मे इमेज हरिट पाट को पाट गल एक एंगिंग हेटमेट करे मेम अब डिजाइन करवा तीन
හරි නම් හරි ලකුණද වැරදි නම් වැරදි ලකුණ ප්‍රෙස් කරාට පස්සේ ආපහු ඒක හරි නැත්තම් අයින් වෙනවා ඊට පස්සේ ඒ වගේ තියෙනවා ඩාර්ක් ඒවා දාන්න පුළුවන් ඊට පස්සේ බ්‍රයිට්නස් එක අඩු වැඩි ගන්න පුළුවන් ඊපස්සේ ඊළඟ ඔප්ෂන් එකට යන් ඊළඟ ඔප්ෂන් එක තමයි යට ඊළඟ ඔප්ෂන් එක ස්ටයිල් එක ඊපස්සේ ඔයාට ලිප්සි ලිප්ස්ටික්ස් ආලේප කරන්න පුළුවන් හයි එක ඊට පස්සේ ඉය වලට ඊට පස්සේ ඔයගේ තියෙනවා ඇස් වලට ඇස් බැඹි යනාදී අපිට ඇප්ලයි කරන්න පුළුවන් ඊට පස්සේ ඊළඟ එක බලමු තුන්වෙනි එක යටම එක ඊට පස්සේ බොඩි එක පිළිබඳව තියෙනවා මේන්ටේන් කරගන්න පුළුවන් එකේ බොඩි එක වී හැඩි ෂේප් එකක් ගන්න පුළුවන් පළවෙනි ඔප්ෂන් එකෙන් දෙවෙනි ඔප්ෂන් එකෙන් මම පළවෙනි ඔප්ෂන් එක කරලා පෙන්නන්න මේකේ ඉමේජ් එක මත මේ සයිස් කියලා තියෙන්නේ මේකේ බ්‍රෂ් එකේ පළල හදා ගන්න අවශ්‍ය තැනට තියලා අපි ඩ්‍රැග් කරන්න මේ අදින්න ඕන ඇද්දලා පස්සේ වාට පේනවා වී හැඩ් ඇති ෂේප් එකේ බොඩි එකක් තමයි ඩිසයින් වෙන්නේ ඒක හරිනම් ආටිකල් දැම්මට පස්සේ ඒ වී හැඩි ෂේප් එකේ එහෙම වදිනවා ඒ වගේ ඉතින් ඔප්ෂන්ස් කීපයක් තියෙනවා එතනින් ඊට පස්සේ පෙන්සල් ලකුණ ගත්තා පස්සේ වාට මේක ක්‍රොප් කරගන්න පුළුවන් ඊට පස්සේ රොටේට් කරගන්න පුළුවන් දෙවෙනි ඔප්ෂන් එකෙන් ක්‍රොප් කරනවා කියන්නේ කපා ගන්න පුළුවන් ඉමේජ් එක රොටේට් කරනවා කියන්නේ අරව ගන්න පුළුවන් ඊට පස්සේ වාට මේක බෑග්ග්‍රවුන්ඩ් ඔප්ෂන්ස් තියෙනවා කලර් එකක් චේන්ජ් කරගන්න පුළුවන් වටේ ෆ්‍රේම් එකක් ඩිසයින් කරලා ඊට පස්සේ ටෙක්ස්ට් එකක් දාගන්න පුළුවන් ඊට පස්සේ අන්තිම ඔප්ෂන් එකෙන් ලයිව් ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඔප්ෂන්ස් එකක් තියෙනවා මෙවවා ඇඩ් කරගන්න පුළුවන් ඉමේජ් එකට රයිට් ඒකත් ඉමේජ් එක හරිනම් ඊට පස්සේ මේ උඩම දකුණු කෙළම ඉහළම තියෙන එක ක්ලික් කරාට පස්සේ ඔටෝමැටිකලි සේව් වෙනවා ඊට පස්සේ ආපහු අපි හෝම් ලකුණ ක්ලික් කරන්න තියෙනවා අපි එඩිට් බැලුවා කට් බැලුවා ඊට පස්සේ ඊළඟ එක බලමු ඊළඟ එකටත් ඔය වගේ ඉමේජ් එකක් සිලෙක්ට් කරලා තියාගමු ඊවා ඉමේජ් දෙකක් තුනක් විතර ඉන්නවා වාරට යටින් පේනවා ඉමේජ් තියෙන සංඛ්‍යාව පෙන්නනවා ඉමේජ් තුනක් මම ඇඩ් කරලා තිනේ ඊට පස්සේ යටම කෙරවල තියෙන ස්ටාර්ට් කියන බටන් එක ඒක ක්ලික් කරන්න ඕනේ ක්ලික් කරා පස්සේ ඔන්න ඔයගේ පෙන්නන්නේ ඉතින් ඔයාට මෙන්න මේ වගේ ඩිසයින් දාලා ෆ්‍රේම්ස් අපිට තියෙනවා ඒ ෆ්‍රේම්ස් මේ තියෙන ෆ්‍රේම්ස් වලට අනුව ගන්න පුළුවන් සහ අපිට තව ෆ්‍රේම්ස් ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවකුත් තියෙනවා මේක ෆ්‍රේම්ස් එක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ ඉතින් මේ වගේ දැන් අපි පණි ඔප්ෂන් එකේ කියලා ෆ්‍රේම්ස් එක අරගන්න ඕනේ ඊට පස්සේ මේ ඉමේජ් එක මත තියලා රිප්ලේස් කරන්න පුළුවන් මේක මූව් කරන්න පුළුවන් ඊට පස්සේ මේක රොටේට් කරගැනීමේ හැකියාවක් තියෙනවා ෆිල්ටර්ස් යොදා ගන්න පුළුවන් විවිධාකාර වූ ෆිල්ටර්ස් අපිට තියෙනවා ෆිල්ටර්ස් යූස් කරන්න පුළුවන් රයිට් එහෙම කළා ඊට පස්සේ වාර මේක ආපහු උඩම තියෙන ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ ඉමේජ් එක සේව් වෙනවා ඊළඟට අපි බලමු ඊළඟ ඔප්ෂන් එක කොහොමද අපි මේකෙන් වීඩියෝ එකක් හදාගන්නේ කියලා ඒ වීඩියෝ එක හදාගන්නේ මෙන්න මේකෙන් මේ ටෙම්ප්ලේට් එක මත ක්ලික් කරන්න තියෙන්නේ ක්ලික් කරාට පස්සේ ඔයාලට ඉමේජ් කීපයක් ඇඩ් කරගන්න පුළුවන් අපි එක පළවෙනි ඉමේජ් එක දෙවෙනි ඉමේජ් එක තුන්වෙනි ඉමේජ් එක හතරවෙනි ඉමේජ් එක කියලා හදලා යටින් තියෙන ඕකේ කියලා ඕකේ කරන්න තියෙන්නේ ඕකේ කරාට පස්සේ බ්‍රැග්ග්‍රවුන්ඩ් මියුසික් එක අවශ්‍ය නැත්නම් මියුසික් අවශ්‍ය නැත්නම් නන් කියලා දාන්න පුළුවන් ඔයාලට මියුසික් එකක් අවශ්‍ය නම් මේක දාලා තියාගන්න පුළුවන්
right ඊට පස්සේ ඔයාලට මේකේ filters දාන්නත් පුළුවන් filters එක ඕගොල්ලන්ට මෙන්න මේ pictures තුන තියෙනවා ඒ අවශ්‍ය pictures එක මත ක්ලික් කරලා filters එකක් දාන්න පුළුවන් අපි මේ favorite ගියට පස්සේ මෙන්න මේ වගේ double image හදන්න පුළුවන් මේ විවිධාකාර වූ filters තියෙනවා ඒ filters ඔයාලට use කරලා හොඳ videos එකක් edit කරගන්න හැකියාවක් තියෙනවා ඉතින් අපි ආපහු නැවත බලමු අපි හදාගත්ත videos එක හරි දැන් ඊට පස්සේ අපි මේ දකුණු පසින් ඉහළ කෙරවලේ තියෙන බටන් එක ප්‍රෙස් කරන්න ඕනේ ඊට පස්සේ මෙන්න මේ වගේ සේවින් කියලා පෙන්නනවා මේක ඔටෝමැටිකලි සේව් වෙනවා ඊට පස්සේ වාගේ ගැලරි එකට මේක සේව් වෙන්නේ හරි දැන් ඔන්න ආකාරයෙන් තමයි අපිට ඇල්බම් එක සේව් වුනේ අපව අපි මේන් එකට යමු बस मे ऑप्शन हाथ अभी कथा करा दिन मे वाट कैमरा एक ऐकन के एक मत क्लिक कर पास वाट पिक्चर्स लागन पुलवा सुलू कर लाने अभी नॉर्मल कैमरे की गाने मे चे मे कैमे गाने को मेकि आप सुल गाने पुल इट पास अभी गाने मे चट मूना दाने पुला बल्ली कुकी वंदूर कुकी इवा मूण अभी ऐड के गाने मीच अदला एडिट के गाने पुलवा इधन मेवा अप्लिकेशन नवता तरंगी मे बलपुर अद्रस अभी अप्लिकेशन विस्तर होना आप सब्सक्राइब अभी एम किसी गेटना आप कमेंट दाने इधन अभी सब्सक्राइब करना बेल बटन पुश करना मत अभी वीडियो का अपलोड कर नोटिफिकेशन आगे मोबाइल फोन लागे निमी है ऐना अभी अद्ठे समझ